ආයුබෝවන් ශ්‍රී ලංකන් කුසින් channel එකට ඔබව සාදරයෙන් පිළිගන්නවා. අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ ගෝවා මල් කරියක් එහෙමත් නැත්නම් කෝලිෆ්ලවර් කරියක් හරියට හදන්නේ කොහොමද කියලා. අපි දැන් එහෙනම් බලමු ගෝවා මල් කරිය හදන්න අපිට අවශ්‍ය වෙන අමුද්‍රව්‍යයි කුළුබඩුයි මොනවද කියලා. මම මෙතන අරන් තියෙනවා හොඳට පිරිසිදු කරගෙන ලුණු වතුරෙන් හොදගත්ත ගෝවා මල් ග්‍රෑම් 500ක්. මම ඒකට අද එකතු කරගන්නවා ලුණු ගෙඩියක්, අවුමිරිස් කරල් 3ක් 4ක්, රම්පේ කරපිංචා, ඒ වගේම තක්කාලි පොඩි ගෙඩියක්, ඒ වගේම සුදු ලුණු බිග් 3ක් 4ක්, තෙල් මේස හැන්දක්, කහ කුඩු තේ හැඳි කාලක්, ඒ වගේම ලුණු කුඩු තේ හැඳි කාලක්, අමු තුන පහ කුඩු තේ හැඳි එකමාරක්, ඒ වගේම මිරිස් කුඩු තේ හැඳි භාගයක්. ඒ වගේම මට මේකට ඕන වෙනවා අබ ඇටි තේ හැඳි කාලකුයි, උළුහල් තේ හැඳි කාලකුයි, කුරුඳු පොතු කෑලි 3ක්. ඒ වගේම මම අද මේකට එකතු කරනවා උකු පොල් කිරි කෝප්පයයි, දිය පොල් කිරි කෝප්පයයි. දැන් මගේ භාජනය හොඳට රත් වෙලා තියෙන්නේ. දැන් මම මේකට එකතු කරනවා තෙල් මේස හැන්දක්. දැන් මම දාපු තෙල් ටික හොඳට රත් වෙලා තියෙන. අපි ඉස්සෙල්ලා මේකට අබ ඇටයි උළුහාලු එකතු කරමු. ඒ වගේම අපේ කුරුඳු පොතු, රම්පේ කරපිංචා ටික, සුදු ලුණු ටික, අමු මිරිස්, ඒ වගේම අපි කපාගත්ත පොඩි බී ලුණු ගෙඩිය. පොඩි රන්වන් පාට වෙනකම් වැද ගන්න ඕනේ. තාම අපේ ලුණු සුදු ලුණු ටික බැදිලා නැහැ. තව ටිකක් රන්වන් පාට වෙනකම් අපි මේක බැදගමු. දැන් ඔයගලන්ට පේනවා ඇති මගේ ලුණු සුදු ලුණු ටික හොඳට බැදිලා තියෙන්නේ. මම දැන් මේකට තක්කාලි ටික එකතු කරනවා. ඔයගලන් තක්කාලි වලට කැමති නැත්නම් මේ වෙලාවේ ඔයගලන්ට සීඹලට දෙකක් විතර එකතු කරගන්න පුළුවන්. දැන් අපි මේකට අපේ 3-5 ටික එකතු කරගමු. මම මුලින්ම අමු 3-5 තේ හැඳි එකමාරයි, මිරිස් කුඩු තේ හැඳි භාගයයි, කහ කුඩු ටිකයි, අපේ ලුණු කුඩු ටික එකතු කරනවා. අපි දැන් ඒක හොඳින් මිශ්‍ර කරගමු. අපි දැන් කුළුබඩු ටිකයි අමුද්‍රව්‍ය ටිකයි මිශ්‍ර කරගත්තා. දැන් මම ඒකට අපේ මල් ගෝවා ටික එකතු කරන්න හදන්නේ. මල් ගෝවා ටික අපි හොඳින් කලවම් කරගමු. අපි දැන් මේකට අපේ දිය පොල් කිරි ටික එකතු කරගමු. දැන් අපි දිය පොල් කිරිත් එක මේක මේ විදිහට තැම්බෙන්න වහලා තියමු. මේ වෙලාව වෙනකොට අපි මේක ලිපේ තියලා හරියටම විනාඩි 1මාරක් විතර එනවා. ඔයගොල්ලන්ට පේනවා ඇති තාම අපි දාපු දිය පොල් කිරි ටික හිඳිලා නැහැ. ඒකින් අපි තව ටිකක් මේක තඹගමු. මේ මම මල් ගෝවා එක ලිපේ තියලා හරියටම විනාඩි 2මාරකට විතර පස්සේ තව ටිකකින් අපි උකු පොල් කිරි ටික එකතු කරගමු. දැන් අපි මේ වෙලාවේ අපේ උකු පොල් කිරි ටික මේකට එකතු කරගමු. මේ වෙලාවේ මගේ කුස්සිය හරිම සුවඳයි. අපි තව චුට්ටක් මේක නටලා බාමු ලිපේ. දැන් ඔයගලන්ට පේනවා ඇති අපි දාපු උකු කිරි ටික හොඳට නටනවා. අපි තව තප්පර 30කින් ලිප ඔෆ් කරමු. දැන් මේ තප්පර 30කට පස්සේ අපි ලිප ඔෆ් කරමු. අපි දැන් මේක බෙදාගමු. මේ විදියට මල් ගෝවා කරියක් ඔයාලත් හදලා බලන්නකෝ රස කොහොමද කියලා. මේ වීඩියෝ එකට ලයික් එකක් දාලා යාළුවොත් එක්ක ෂෙයා කරන්න අමතක කරන්න එපා. මේ වගේ තවත් වීඩියෝ නරඹන්න subscribe button එක press කරලා bell button එකත් press කරන්න අමතක කරන්න එපා. මේ වගේ තවත් රසවත් කෑමක් එක්ක අපි යලිත් හමු වෙමු. මම මෙලිසා.